ඉතින් යාළුවනේ මේක තමයි මගේ 19 වෙනි ක්වෙස්චන් සෙට් එක කතා කරන වීඩියෝ එක. මේක අපි 15 වෙනි ක්වෙස්චන් එකේ ඉඳන් කන්ටිනියු කරන් යන ක්වෙස්චන් සෙට් එක. අපි බලමු 19 ක්වෙස්චන් එකේ මොනවද කරන්න තියෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මේකේ පළවෙනි ප්‍රශ්නේ තමයි එක්ව අවසරට අලුතෙන් ළමයි දෙන්නෙක් ඇඩ්මිට් වුණා. ඒ දෙන්නගේ data ටිකත් ස්ටුඩන්ට් ටේබල් එකට ඇඩ් කරන්න කියලා කියන්නේ. අපි මේක මේ විදිහට ADSQL එක ඕපන් කරගමු. මම මෙහෙම අලුතෙන් new code tab එකක් ඕපන් කරගන්නවා. එතනදී යාළුවනේ අපි මෙතන මේ තියෙන class name එක අපිට හරියටම දෙන්න නම් අපි මේකට use කරන්න sub core එකක් use කරන්න ඕනේ. අපි බලමු ඒක කොහොමද type කරන්න කියලා. මේ විදිහට මම ලියාට කෝඩ් එක වෙන්න ඉතින් අපි එක්සිකියුට් කරමු. බලමු අපි දැන් ගිහින් අපේ ටේබල් එක පැත්තෙන් අප්ඩේට් කරලාද කියලා. මේ විදිහට අප්ඩේට් වුණා. මම අනිත් ඩීටේල් එකත් මේ විදිහට ඇඩ් කරගන්නවා. මේ විදිහට මම ඒක එක්සිකියුට් කරගන්නවා. අපි දැන් බලමු ටේබල් එකට ගිහින් ඉන්ට්‍රෝ එකත් ඇඩ් දාලා. මේ විදිහට අපි එක්වේෂන් එකක් කරගත්තා. ඊළඟ ක්වෙස්චන් එකෙන් කියන්නේ ඉන්ඩෙක්ස් නම්බර් මෙන්න මේ තියෙන ස්ටුඩන්ට් අංකයේ තියෙන සිසුවගේ ලාස්ට් නේම් එක මොසස් කියලා අප්ඩේට් කරගන්න කියන්නේ. අපි ඒක මේ විදිහට අප්ඩේට් කරලා ලියමු. මම මේ විදිහට අලුතෙන් new code tab එක ඕපන් කරගන්නවා. ඒකේ ලියාත කෝඩ් එක්සිකියුට් කරනවා. එක්සිකියුට් කරගෙන අපි ගිහින් බලමු ටේබල් එකේ පැත්තෙන්. මේ විදිහට අපි හතරවෙනි කියන ලාස්ට් නේම් එක මොසස් කියලා දෙන්න ඕනේ. අපි බලමු මේක රීනේම් වෙනවා කියලා. මෙන්න එතන මොසස් වුණා. බලමු ඊළඟ ක්වෙස්චන් එක මොකක්ද කියලා. අපිට තුන්වෙනි ප්‍රශ්නේ කියන්නේ මෙන්න මේ නම නතාෂා විමලසේන නම තියෙන කෙනාගේ contact number එක මෙන්න මේක විදිහට change කරන්න කියලා. අපි මේක පාරක් SQL ඕපන් කරගෙන කෝඩ් tab එක ඕපන් කරගමු. මේ contact number එක මෙන්න මේක change බලමු අපි. මේ change වෙනවා. අපි යමු ඊළඟ question එකට. මේකෙදි අපිට කියන්නේ නතාෂා විමලසේනගේ first term test එකේ exam result එක delete කරන්න කියලා. අපි ඒක delete query එකක් ගහන්න ඕනේ. මේ විදිහට මම අලුතෙන් query tab එකක් open කරගන්නවා. row එක අපි delete කරලා ඉඳලා බලමු. කොහොමද delete වෙනවා. අපේ ඊළඟ question එක තියෙන්නේ details. student ලගේ details ටික view කරගන්න කියලා. ඒකට අපි search query එකක් ගහමු මේ විදිහට. උදේට අපේ equation එකක් කරා. බලමු next question එක මොකක්ද කියලා. ඒකේ තියෙන්නේ පළවෙනි වාරයේදී ගණන් ශීල ලබාගත් ලකුණු පෙන්වන්න කියලා. ඒකට අපිට කරන්න තියෙන්නේ join query එකක් ගහන්න. බලමු කොහොමද ඒක කරන්න කියලා.
එක්සිකියුට් කරලා මේ විදිහට මෙන්න මේ විදිහට මාක්ස් ටික අපි බලමු ඊළඟ ක්වෙස්චන් එක මොකක්ද කියලා. ඊළඟ ක්වෙස්චන් එකේ තියෙන්නේ මේ වගේම සිංහල ලැන්ග්වේජ් යන ලිටරේචර් වලට මාක්ස් ටික ඩිස්ප්ලේ කරන්න. අපි ඒකට මේ කෝඩ් එකක් ලියමු. අපි මේ විදිහට ඒ කෝඩ් එකත් එක්සිකියුට් කරලා බලමු. මෙන්න ලිටරේචර් සහ සිංහල වලට ආපු මාක් ටික ඩිස්ප්ලේ වුණා. අපි බලමු ඊළඟ ක්වෙස්චන් එකේ මොකක්ද තියෙන්නේ කියලා. මෙන්න 8 වෙනි ක්වෙස්චන් එකකින් අපිට කියන්නේ අමන්දු ජයසිංහ කියලා හෙෂ්යා පළවෙනි භාගයට පෙර ඉස්කෝලෙන් ඉවත් වෙලා ගියා ස්කෝලර්ෂිප් එකක් හම්බෙලා. ඒක නිසා එම හෙෂ්යාගේ දත්ත ටික මේ ටේබල් එකෙන් අයින් කරන්න කියලා කියනවා. ඒකට මම කරන් ඩිලීට් කෝඩයක් ගහගන්න එක. අපි බලමු ස්ටුඩන්ට් ටේබල් එකෙන් එයාගේ අමන්දු ජයසිංහගේ ඩීටේල්ස් ටික අයින් වෙලාද කියලා. මේ විදිහට අපි 8 වෙනි ක්වෙස්චන් සෙට් එකත් ඉවර කරගත්තා. අපි බලමු 20 වෙනි ක්වෙස්චන් සෙට් එකේදී මොනවද කරන්න තියෙන්නේ කියලා.